අයිබෝන් අදත් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා මගේ channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒක ටිකක් විවිධාකාර රෙසිපි එකක්. ඒක ඇවිල්ලා අතුරුපසක්. ඉතින් අතුරුපස අයිතිය තියෙන්නේ ඉතාලියේ අයට. මොකද ඉතාලියානු අතුරුපසක් මේක. නමුත් මේක මේ පනකොටා කියලා. ඉතින් මේකම සමහර අය මේක කාලා ඇති, සමහර අය කාලා නැතුව ඇති. ඉතින් ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝ අපේ ශ්‍රී ලාංකික අතුරුපස ගොඩාක් කනවා. නමුත් මේක වෙනසකට නොදන්න අයට අවස්ථාවක් කරගන්න තමයි මම මේක බලන්නේ. මාත් එක්ක මේක ෂෙයා කරගන්න. ඔයගොල්ලෝ හදලා බලන්න පුළුවන්. ඉතින් මේක හරි ලේසි. මේකට අවශ්‍ය වෙන්නේ chicken cream එකයි. අපිට සීනි අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය වෙන වැනිලා. වගේම ඊට පස්සේ මේකට අපිට මේ අවශ්‍ය වෙනවා තව මේක ශක්තිමත් කරගන්න, මේක ඉන්නන්න තව මේක සෙට් කරගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ ජෙලටින්. ඉතින් ඔය ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මෙතන තියෙන්නේ මේ chicken cream එක. ඉතින් ගොඩක් අපි දන්නවා සමහර රටවල අයට මේ chicken cream එක හොයාගන්න බැරිව අයත් ඇති. ඉතින් ඒකට ඔයගලන්ට පුළුවන් fresh milk එක පාවිච්චි කරන්න. ඉතින් මෙතන තියෙනවා මිලිලීටර් 800ක් ප්‍රමාණයක්. ඒ වගේම තියෙනවා කාසියු සුගර්. කාසියු සුගර් නැත්තම් සාමාන්‍ය සීනි එකක් ප්‍රශ්නයක් නැහැ. එතනත් තියෙනවා ග්‍රෑම් 200ක්. ඉතින් මම මේක ඔක්කොම එකතු කරනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ මේක දැකලා ඇති මෙන්න මේ ජෙලටින් එක. මේ ජෙලටින් මේ ලීව්ස් කියලා කියන්නේ. ඉතින් ඒක අර කොලයක් හැටියට මේක තියෙන්නේ. ඉතින් මේක තමයි මම අද පාවිච්චි කරන්නේ මේකට. ඊළඟට මේක නැති අයට මේ ජෙලටින් එක ඔයගොල්ලෝ තියෙන ජෙලටින් පවුඩර් එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඒතද 1 ටේබල් ස්පූන් එකක් නැත්නම් ග්‍රෑම් 10ක් ප්‍රමාණයක් ජෙලටින් පවුඩර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම අද මේක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දැකලා ඇති මීට කලින් මේ දැක්ක නැති අයට පෙන්නන්නේ මේක ඇවිල්ලා වැනිලා බීන්ස්. ඉතින් වැනිලා මේ ෆ්‍රෙෂ් වැනිලා එක. නමුත් ඔයගොල්ලෝ මෙතෙක් කල් පාවිච්චි කරලා ඇත්තේ වැනිලා අර හදපු වතුර වගේ තියෙන දියරය. නමුත් මම අද මේකට දාන්නේ මේ ෆ්‍රෙෂ් එක. ඉතින් මම කියලා දෙන්නම් මේ කොහොමද මේක මේ විදිහට අරලා මේකේ තියෙන මේ ෆ්‍රෙෂ් ගතිය අරගෙන තමයි මම මේක අද හදන්නේ. දැන් මම පෙන්නන්න කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මේ වගේ කුඩා පිහියකින් මේක පලා ගන්න ඕනේ අපිට. ඉතින් මේක වේලිච්ච මේ බොන්චි එකක් වගේ තමයි ඇත්තටම. ඉතින් මේක මේ විදිහට අරගෙන මේක ඇතුලේ තමයි මේකේ මේ වැනිලා එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ඇතුලේ මේ ෆ්‍රෙෂ් වැනිලා තියෙනවා. මේකේ. ඉතින් මේක අපි දැන් මේ විදිහට මේක හූරලා තමයි ගන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නේ මේක මුලින් ඉඳන් අගට එන හූරලා අපිට මේ වගේ දාන්න පුළුවන් අපිට මේ කිරියකට. ඒක තමයි හරිම මේ වැනිලා එක. ඔයගොල්ලෝ මේක හූරලා මේ විදිහට ගන්න ඕනේ. පොඩ්ඩක්වත් නාස්ති කරන්න එපා. මේක නිකන් මිල අධිකයි. ඉතින් මම මේ ඔක්කොම හූරලා ගත්තා. ඔයාලා දැන් පේනවා ඇති. දැන් මේක මොකුත් නැහැ. ඊට පස්සේ දැන් ඔයාලා දැක්කේ මේ තියෙන්නේ මම ඔක්කොම දාලා මේක බොහොම පොඩ්ඩයි තියෙන්නේ. නමුත් හරි ෆ්ලේවර් එක හොඳටම තියෙනවා. දැන් මම මේක ලිප් උඩ තියලා මම මේක බොයිල් කරනවා. හරිද? දැන් අපි ලිප් උඩ තියාගමු. ඊළඟට මේකට හිමීට හැඳි ගාගෙන කරන්න ඕන. හේතුව තමයි නැත්තම් මේක අඩිය මේ පිච්චෙන්නත් පුළුවන්. ඊළඟට මේක උතුරලා යන්නත් පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් මෙතන ඉන්නවා රැඳිලා මේක මම නටලා එනකම්. මේ ගොඩාක් නටන්න ඕනේ නැහැ. ඇත්තටම හොඳට රත් වුණා නම් මේක හොඳට නැති. මම මේ කිරි ටික රත් වෙනකම් මම මේ ජෙලටින් මේ ෂීට් ටික මම මේ වගේ වතුරකට දානවා. මේ වතුරක දාලා දැම්මන් පස්සේ මේක සොෆ්ට් වෙන්න ගන්නවා. ඉතින් මේක මේ විදිහට තීන්දර මද වෙලා ආවා. ඒතර මම පෙන්නන්න ඒක ගොඩක් සොෆ්ට් වුණාන් පස්සේ අපිට කිරි වට එකතු කරන්න පුළුවන්. ඉතින් මේ වගේ හොඳට කලවම් කරලා මේක බොයිල් කරගන්න. ඉතින් මේ ෆ්‍රෙෂ්ම වැනිලා එක දැම්මන් පස්සේ තියෙන්නේ මේකේ තියෙන හරි සුවඳත්වය වැඩි. සුවඳ වැඩි ඊළඟට ඒකෙන් දෙන හොඳ රසකුත් දෙනවා. ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ බෝතල්වල තියෙන්නේ ඔක්කොම මේවා මේ කෘත්‍රිම විදිහට හදාගත්ත ඒවා. ඉතින් මේ වගේ ෆ්‍රෙෂ් එකක් දැම්මහම ඒකේ වෙනස හොඳටම තේරෙනවා. එතකොට ඒ ඩිෂ් එකටත් ඒකේ හොඳ සාධාරණයක් කරනවා කියලා මම හිතනවා. ඉතින් මේ තියෙන්නේ අර මම කලින් දාපු මේ ෂීට් එක. ඔයාලට පේනවා ඇති දැන් තියෙන තත්ත්වය මේක සොෆ්ට් වෙලා. දැන් මේක තමයි මම මේකට දාන්නේ මේ කිරියකට. ඉතින් දැන් මම මේ විදිහට මේකට දැන් නටාගෙන ආවේ. මම මේක දැන් මේක විතර දාලා ඉක්මනට කවලම් කරගන්න.
මේ තමයි ඉතින් මේ ජෙලටින් එක. ඉතින් ඒක ඉක්මනින්ම කවලම් කරලා ඊට පස්සේ මේක පෙරලා අපිට පුළුවන් තමන්ට කැමති පොඩි පොඩි කප්ස් වලට මේක දාන්න පුළුවන්. ඒ දාලි වල තමන්ට ඕන නැත්තම් කප්ස් වල දාන්න නැත්තම් තමන් ලොකු ට්‍රේ එක දාන්න පුළුවන්. පයිල්ස් භාජනයක වගේ එක දාලා තමන්ට කැමති විදියට මේක පිළිගන්නන්න පුළුවන්. ඉතින් මේක මම පොඩ්ඩක් කූල් වෙන්න තියෙනවා. ඊට පස්සේ අපි භාජනයට මේක දාගන්නවා. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මම මේක දැන් ඇත්තටම මේක කලින් දාලා මම ෆ්‍රිජ් එකේ තිබ්බා. තියලා බලන්න මේක හොඳට සෙට් වෙලා තියෙනවා. දැන් මම මේකට කරන්න හදන්නේ පොඩ්ඩක් ඔයගලන්ට මම ගානිෂ් කරන විදිය පෙන්වන්නම් කීපයක්. ඉතින් මම හදාගත්ත මේකට ස්ට්‍රෝබෙරි කූලි එකක්. මේ තමයි ඒක. මේ ස්ට්‍රෝබෙරි. මේකමයි ස්ට්‍රෝබෙරි තම්බල අරගෙන ඒක මම බ්ලෙන්ඩ් කරලා මම හදාගත්තා. ඉතින් මම මේකත් ගානිෂ් කළාම ඔයගලන්ට පෙන්වන්න මේ කොහොමද ඒක ලස්සනට අපි මේක ප්‍රසන්ට් කරන්න කියලා. ඒ වගේ මම මෙතන බ්ලූබෙරිත් හොයාගත්තා. මොකද මම ස්ට්‍රෝබෙරි කූලියක් හදපු නිසා මේ බෙරි වලින්ම දැන් මම අද ඒක ෆිනිෂ් කරන්නේ. ඒක නිසා මේ විදිහට හදාගත්තා. ඉතින් හරි ගුණ එකක් තමයි මේ බ්ලූබෙරි කියන්නේ. ඉතින් මම හදාගත්ත චොකලට් වර්ගයක් තියෙනවා. මම ඒකත් මම පොඩ්ඩක් උඩින් ලස්සනට මේ ගානිෂ් කරනවා. මේ තමන්ට ඕනම දෙයක් මේක ලස්සන විදියට මේක ඩෙකොරේට් කරගන්න පුළුවන්. මේ ගානිෂ් කරන එක තමයි ගොඩාක් වැදගත් වෙන්නේ. කෙනෙකුගේ කොච්චර රසට හැදුවත් ඒ අපිට ඒ පෙනුම තමයි හැම වෙලාවම දෙන්නේ. ඉතින් මේක තමන්ට කැමති විදියකට කරන්න පුළුවන්. මේ මම හදපු චොකලට්ස්. ඉතින් මේක තමයි ඔයගලන්ට මේ කාලේ තියෙන්නේ. ඉතින් මේ තමයි මම අද ඔයගලන්ට හදලා අවසන් කළා ගානිෂ් කළා මේ අතුරුපස. ඉතින් මේක තමයි මේ පැන කොටා කියලා කියන්නේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් මේ විදියට ලස්සනට ඩෙකොරේට් කරලා තමන්ගේ අමුත්තන්ට ගෙදර අයට සංග්‍රහ කරන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්කා ඒක කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් ඒ අතරේ ඔයගලන්ට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් අපිට අපේ Facebook page එක සුබුරුදු පරිදි කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ හදලා අපිට පික්චර් එකක් එවන්න අපි හදුවා කියලා. ඉතින් ඔයගලන්ට ඕන විදිහට වෙනස් කරලා ඒක කරන්න පුළුවන්. මතක තියාගන්න මේක ෆ්‍රිජ් එකේ තියෙනකොට මතක තියාගන්න මේක හදලිවල පැය දෙකක් හෝ ඊට එහා ප්‍රමාණයක් තමයි මේක හොඳට සීතල වෙන්න ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. ඊළඟට සමහරවල්ලාට ප්‍රශ්න තියෙන්න පුළුවන් මේක හයි වුන්නේ නැහැ කියලා. ඒ කියන්නේ ඔයගලගේ ජෙලටින් ඒ කියන්නේ දින නිකුත් වෙලා ඇති. ඒ නිසා ඒ ජෙලටින් හරියට හරියන්නේ නැතුව ඇති. ඒ නිසා හරියට ජෙලටින් බලලා හොඳට දාන්න. එතකොට ඒක හයි වේවි. ඒක ගැන මතක තියාගන්න. නැත්තම් ජෙලටින් ප්‍රමාණය මදි ඇති. ඉතින් ඔය කර්ම කාරණා හොඳට මතක තියාගෙන මේක හදන්න. හදලා විශේෂ අතුරුපසක් හැරිට අයට පිළිගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. ඉන් එන්න ආයිබෝවන්.